මේකගේ වැඩේ යකෝ උදේ ඉඳලා මේ ෆෝන් එකේ විසුක දර්ශන බලන එකනේ. හරි හරි බාප්පේ. උඹ ඉතින් කිසිම අප්ඩේට් එකක් තියෙන එකක් ඈ. ඒක නෙමෙයි කොල්ලෝ. තව මේ පත්තර කඩේට ගිහිල්ලා මට මංගල මිත්‍රි පත්තරේ අරන් වරෙන්කෝ. ඔය පත්තර කඩේ ටවුන් එකේ කොහෙද තියෙන්නේ? යකෝ ලංකා බැංකුව ගාව තියෙන්නේ අර. ඒක කොහෙද තියෙන්නේ? තව ලංකා බැංකුවට යන්නේ. අර අර අකුරු තුනේ අර අර SPA මොකද්ද? අර ස්පා කියලා කඩ. ආ ඊට එහා පැත්තේ. ආ සුරංගි අක්කගේ ස්පා එකද? ඒක නම් මං දන්නවා. ඈ මුගේ අම්මගේ එකෙක් නේ මූ. කෝ ඒක දන්නවා. පත්තර කඩේ දන්නේ නෑ. කිළියේ කිළියේ මණි.